Hello guys, ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඔන්න අද first time දිග වීඩියෝ එකක් දාන්න යන්නේ. ඔය කට්ටිය කියලා තිබ්බා දිග වීඩියෝස් ලයිව් එහෙම දාන්න දැන් විභාගෙත් ඉවර නිසා කියලා. ඒක නිසා අද ඉතින් ගෙනාව දිග වීඩියෝ එකක්. අද මේ වීඩියෝ එකෙන් අපි යන්නේ සීක්‍රට් මැප් එකක් හොයාගෙන. ඒක හැංගිච්ච සුපිරි මැප් එකක්. මේ රේස් එකක් එහෙම යන්න පුළුවන් ට්‍රැක් එකක් තියෙනවා. ඉතින් මේ වගේ හැංගිච්ච තැන් ගොඩක් ගේම් එකේ තියෙනවා. අපි ඒවටත් යන් ඉස්සරහට. අපි යන් එහෙනම් දැන් වීඩියෝ එකට. වීඩියෝ එකේදී හම්බෙමු. මෙන්න මේ විදිහට මැප් එක ඕපන් වුණාට පස්සේ අපි දැන් ඔය දැන් මම රවුම් කරන මැප් එක තෝරගන්න ඕන. දැන් මේ විදිහට ලෝඩින් වුණාට පස්සේ ගේම් එක ඕපන් වෙනවා නිකම්ම. මේ තියෙන මගේ බස් එක, මේකේ තමයි අපි දැන් ගමන යන්නේ වසුන්දරාවි. ඒක ලස්සනයි නම් පහලින් කමෙන්ට් එකක් එහෙම දාගෙන යන්න. අපි සින්දුවක් අහගෙන යනවා ගමන යමු නේද? අපි මෙහෙම ටික දුරක් යන ගමන් නිල් ඉර පෙන්නන දිගේ යන්න ඕනේ මේ මැප් එකේ. ඔතන ඉස්සරහා පාරෙන් වම් පැත්තට හරවලා. නාලා මකරන්ද පියරු ගාලා චන්දන ඇල්ල වගේ ආල සිනා කාලා නැලවෙන්න මිහිර දීලා කුංකුම සුවඳ නුරා. ඔය රවුන්ඩ් ද බෝඩ් එකෙන් දකුණු පැත්තට දාලා යන්න ඕන කෙලින්ම. මෙන්න මෙතනින් වම් පැත්තට දාලා ටික දුරක් යද්දි අපිට හම්බ වෙනවා පොඩි පාරක් පල්ලෙහාට බහින්න. ඒ පාරෙන් ගියාට පස්සේ තමයි පොට් එක තියෙන්නේ. චන්දන සීන ගඟේ ප්‍රේම දියේ නාලා මකරන්ද පියරු ගාලා චන්දන ඇල්ල වගේ ආල සිනා පාලා නැලවෙන්න මිහිර දීලා. මෙන්න තියෙනවා මම ඉස්සෙල්ලා කිව්ව පොඩි පාර. මේ එතනට දාගන්න මට අමාරුයි, පේන්නෙත් නෑ වැඩිය. පොඩ්ඩක් බලන්න ඕනේ එතන මේ ගහක් එහෙම තියෙනවා. එතනින් පල්ලෙහාට දාන්න ඕනේ ෂේප් එකේ. මේ ටික හිමීටම තමා ගන්න ඕනේ. අර ගලක් එහෙමත් තියෙනවා. මේක මේ වදුමත් එහෙම. හිනහිලා මට කියන්න ආදරෙයිද කියලා මේ පැනින් ආවාලා මේ පැනින් ආවාලා හිනයක් පෙන්නාලා ආයෙමත් අඳුරාලා ආදරේ ආදරේ සිහින කොලන් දෙතොලේ කොනක් සෙමින් හඹලා ඔබ ආයෙත් ඈසා කොනට කරලා. ඔන්න මෙතන තමයි පොට් එක. අපේ ප්ලේස් එකට ආවා අපි. සුපිරි ට්‍රැක් එකක් එහෙම තියෙනවා රේස් එකක් එහෙම යන්න. ඔන්න අදට වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා උදව්වක් දෙන්න කියලා ඉල්ලනවා. එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. පරිස්සමෙන් ඉන්න. මං ගිහින් එන්නම්.